Hi friends, Alltech සිංහල channel එකට ඔයගොල්ලන්ට ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මේ වීඩියෝ එක අපි බලන්නේ මේක Micromax keypad phone එකක්. මේ phone එක charge වෙන්නේ නැහැ. charging port එකත් අපි මාරු කරන්න ඕනේ මං හිතන්නේ. තාම ගැලවෙන්නේ නැ phone එක ගලවලා බලමු. තව දෙයක් ඔය charging pin එක මාරු කරන විතරක් නෙමෙයි. charging pin එක හරියට තියෙද්දි phone එකක් charge වෙන්නේ නැත්නම් අපි check කරන්න ඕනේ කොයි areas ටිකද ඒ ටිකත් අපි බලනවා වීඩියෝ එක බලන්න බලන ගමන් බලන්න පහත තියෙනවා රතු පාටින් subscribe කියලා බටන් එකක් ඒක ඔබලා අපිව subscribe කරන්න like කරන්න share කරන්න subscribe කරලා bell icon එකත් click කරලා all එක select කරන්න මොකද අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් යම් වීඩියෝ එකට Hi friends, අපි ආ වීඩියෝ එකට මේක Micromax phone එකක්. මේ phone එක charging pin එක charge වෙන්න එක charging pin එක මාරු කරන්න දුන්නලු. අරගෙන සතියක්වත් ගියේ නෑ ආයේ charging pin එක මම හිතන්නේ ගැලවිලානේ. හරියට ගහලා නෑ ගැලවිලා. අපි බලමු. charging pin එකක් ගහනවා කියන්නේ ලේසි වැඩක්. නමුත් මේ වීඩියෝ එකේ අපි බලන්න යන්නේ charging pin එකක් charge වෙන phone එක charge වෙන්නේ නැහැ කියන්නේ ගත්ත ගමන් charging pin එක ඒ කියන්නේ charging pin එකේ ප්‍රශ්නයක් තිබ්බොත් මාරු කරන්න ඕනේ ඒක හරි. නමුත් සමහර ඒවා charging pin එකත් හොඳයි. නමුත් charge වෙන්නේ නැහැ. ඒ කොහොමද ඒකත් හදාගන්නේ කියලා මේ වීඩියෝ එක බලන්න යන්නේ. ඒ කියන්නේ 5 voltage එකක් ඇතුළට එනවද? ඒක කොහොමද ෆිල්ටර් වෙලා යන්නේ? ඒ වගේ දේවල් තමයි වීඩියෝ එක බලන්න යන්නේ. වීඩියෝ එක බලන්න කලින් පහත තියෙන subscribe කියලා බටන් එකක් තියෙනවා රතු පාටින් ඒක ඔබලා අපිව subscribe කරන්න right subscribe කරන විතර නෙමෙයි like එකකුත් දාන්න ඔයගොල්ලන්ගේ comments add කරන්න එහෙම subscribe කරාට පස්සේ bell icon එකත් click කරලා all කියන බටන් එක select කරගන්න මේ දවස් ටිකේ ෆෝන් සම්බන්ධ වීඩියෝ එකක් කරන්න බැරුව ගියා ටීවී සදපින්ද පේනව නේද මෙන්න අපේ ටෙක්නීෂියන් ලාගේ වැඩ වෙලා තියෙන්නේ මේ පින් එක මේ ග්‍රවුන්ඩ් දෙකයි ওই ලයින් ටික අලවලා ඒ කියන්නේ voltage එක line එක ඒකයි අලවලා මෙතන ground එක අලවලා නැහැ. වෙලා තියෙන්නේ මේ අර pin එකක් තමයි ගහලා තියෙන්නේ. නමුත් මෙතනදී මේ මෙතන ground එකට හරියට සුද්ධ කරලා ගහලා නැහැ. ඒකයි ওই ප්‍රශ්නේ. අපි දැන් බලමු කොහොමද මේක fix කරගන්නේ කියලා ඉවරලා. අපි මේ pin එකම ගහන්නත් පුළුවන්. නමුත් අපි අලුත් පින් එකක් ගාමු නේද? ඒක හොඳයිනේ. right අපි දැන් තෝරගත්ත මේකට හරියන පින් එකක් අපි fix කරන්න යන්නේ මෙන්න මේ විදියට sorry මේක fix කරන එක ලේසි නමුත් මේ ground එක හරියාකාර විදියට fix කරන්නේ නැත්නම් ඕක අල්ලලා හිටින්නේ නැහැ අපි සාමාන්‍ය ෆෝන් එකක් ගත්ත ගමන් බලනවා
ෂෝට් එකක් තියෙනවා කියලා ඉවරලා 380යි 200ට වැඩි 600ට අඩුයි. මේක හොඳට වැඩ කරන ෆෝන් එකක්. රයිට්. අපි දැන් PCB හෝල්ඩර් එකට බෝඩ් එක ෆික්ස් කරගමු. එතකොට ලේසි අපිට. රයිට්. අපි දැන් PCB හෝල්ඩර් එකට ෆික්ස් කරලා ඉවරයි. කලින්ත් මගේ වීඩියෝස් තියෙනවා charging pin ෆික්ස් කරන ඒවා. රයිට්. අපි කලින් කියපු විදිහට මෙන්න මේ තියෙන්නේ මේ ග්‍රවුන්ඩ් එක හරියට මේක වලක් වගේ සුද්ධ කරගන්න ඕනේ. මොකද ওই දෙකෙන් තමයි මේ charging pin එක ওই ග්‍රවුන්ඩ්. ඒ කියන්නේ මෙතනයි මේ අතරින් තමයි ෆික්ස් වෙලා හිටින්නේ ඔය pin එක. මේ තියෙන්නේ voltage channel line එක. රයිට්. මේ ටික අපි ඒ විදිහට සුද්ධ කරගමු. රයිට්. මෙන්න මේ විදිහට ඒක මේ විදිහට ඔය පේනවනේ. ඔය විදිහට ඔක ක්ලීන් කරගත්තම අපිට ෆික්ස් කරගන්න ලේසි. ඒකයි. right. මෙන්න බලන්න. right. මෙන්න දැන් අර අපි සුද්ධ කරලා තියෙන්නේ
right. අපි මේ පින් එකට paste soldering paste ටිකක් දාලා ඊයන් ටිකක් තියාගමු. right. මෙන්න මේ විදියට. එතකොට මේක gold color එකට තිබ්බේ. දැන් ඊයන් තිබ්බම ඔය print පාම ඊයන් පාට වෙලා තියෙන්නේ. එතකොට ඒක අපිට ලේසි. අපි මුලින් අලවන්න ඕනේ ground එක. මේකට අපි paste ටිකක් දාගමු. right. මෙන්න දැක්කද මේ බලන්න නිකන් තියෙනකොටම මේ හරියට ඒක ෆික්ස් වෙලා තියෙනවා. හරි right. අපි දැන් මේ ඉස්සරහාම තියෙන ground එකයි print එකයි අලව ගමු. right. මේම අල්ලගෙන මේ දෙපැත්තේ ground දෙක ඉස්සලාම අලව ගන්න ඕන. බලාගෙන අත පිච්චෙයි පරිස්සමෙන්. right. එතකොට බලමු අපි මේ ground දෙක හරියට බවුත් වෙලාද කියලා. ඔව් බවුත් වෙලානේ. දැන් අපි මේ print ටික අලවලා දාමු. right. දැන් ඊට පස්සේ අපි අලවන්න ඕනේ අපි දැන් මේ හිල් කරපො ওই ground එක. right. දැන් ඒකත් හරි. අපි දැන් ෆෝන් එක charge වෙනවද කියලා check කරගමු. right. ඒක එම්එම් තියෙද්දි මම ඕගොල්ලන්ට කියන්න ආවේ. දැන් මේ pin එකත් හරි කියමුකෝ. pin එක තොඳට තියෙනවා. මේ පැත්තේ බලනවා damage මොකුත් නැහැ. මෙතනත් print ටිකත් හරි. ප්‍රශ්නයක් නැහැ. එතකොට charge වෙන්නේ නැහැ. අන්න right ප්‍රශ්නේ. එතකොට අපි බලන්න ඕනේ මුලින්ම මල්ටිමීටරේ 20 වෝල්ට් එකට තියාගෙන
චාර්ජරේ කනෙක්ට් කරන්න මේක. කනෙක්ට් කරලා ඉවරලා මේ හරියට පේන්නේ නැහැ මෙතන. මේ පළවෙනියට තියෙන පින් එක තමයි වෝල්ටේජ් දෙන පින් එක ප්ලස් එක. පොසිටිව් එක. මේ අන්තිම පින් එක නෙගටිව් එක. නෙගටිව් එකට ඕගොල්ලන්ට මේ ග්‍රවුන්ඩ් එක උනොත් ගන්න පුළුවන්. එතකොට මේ පළවෙනි පින් එකටයි මේ අන්තිම පින් එකටයි රීඩින් එක බලන්න ඕනේ මෙහෙම. මම මේක ෆික්ස් කරලා ඉවරලා ඕගොල්ලන්ට හරියටම පෙන්නන්නම්. එතකොට හරියට වෝල්ටේජ් එකක් එනවා කියන්නේ ඒක හරි. රයිට්. අපි දැන් charging pin එක ගහලා ඉවරයි. රයිට් අපි දැන් මේ කියපු විදිහට අපි චෙක් කරලා බලමු charging pin එකත් හොඳ නම් charge වෙන්නේ නැති හේතුව හොයන්නේ කොහොමද කියලා. රයිට්. මල්ටිමීටර් අපි 20 වෝල්ට් එකට තියලා තියෙන්නේ. මෙතන ටිකක් zoom කරලා තියෙන නේද මම මේ පෙන්නලා මල්ටිමීටර් පල්ලයට ගන්නවා. හරි අපට ඕනේ මේ දෙක විතරයි නේද? රයිට්. මේ තියෙන්නේ මේ chargerේ. charger අපි කෙලින්ම බෝඩ් එකට කනෙක්ට් කරනවා. බය වෙන්න එපා බැටරි මුකුත් දාලා නැහැ. හිතන්න එපා ෂෝට් වෙයිද එහෙම වෙන්නේ නැහැ. රයිට්. අපි දැන් මේ 20 වෝල්ට් එකට තිබිලා මේ අපි දැන් කතා කරන්නේ charging pin එක අපි ගහලා ඉවරයි. ඒත් charging pin එක ගහලා ඉවර නමත් මේ විදිහට චෙක් කරන්න ඕනේ. එතකොට මේ line එක හරියට එනවද ෆික්ස් කරලාද කියලා බලන්න ඕනේ. අපි දැන් charging pin එකත් හොඳයි. නමුත් charge වෙන්නේ නැහැ. ඒ වගේ දේවල් චෙක් කරන්න එකමයි දැන් බලන්න යන්නේ. රයිට්. මේ මම මුලින් කියපු විදිහට මේ තියෙන්නේ වෝල්ටේජ් එන පොසිටිව් පින් එක. ඒ පින් එකයි මේ අන්තිමට තියෙන පින් එකටයි අපි රීඩින් එකක් බලනවා. එතකොට වෝල්ටේජ් එකක් එනවා නේද? මයිනස් එකක් එනවා. ඒ කියන්නේ අපි අනිත් පැත්ත තියලා බලමු. මේ තමයි හරි පැත්ත. දෙකයි දශම 98යි. ඒ කියන්නේ මේ ෆෝන් එක charging pin එක හරි. එතකොට හරියට දුන්නම 5.2. ඒ කියන්නේ හරි වෝල්ටේජ් එකක් එනවා නේ. හරි. දැන් මෙතනත් මේ වෝල්ටේජ් එක එවිල්ලා ඒත් charge වෙන්නේ නැහැ. එතකොට මොකද කරන්නේ? එතකොට අපි බලනවා මේ මෙතන තියෙන මෙතන තියෙන මේ resistance එකයි මෙතන තියෙන මේ components ටික මේ charging IC එක සමහරවල් charging IC එක්ක යනවා. මේ ටික සේරම check කරන මේ තියෙන charging line එක. මේ ටික check කරනවා. සමහර මේ resistance පේන්නේ නැහැ නේ. මේ තියෙන මේ resistance මේ IC මෙතන තියෙන මේ components මේ ටික අනිවාර්යෙන් ප්‍රශ්නයක් තිබ්බොත් තමයි charge වෙන්නේ නැත්තේ. මම කියන්නේ මේ charging pin එක හොඳ නම් පමණයි. හොඳ නම් මෙතන voltage එක එනවා නම් pin වල එතනින් යාට charge වෙන්නේ නැත්තම් මේ ටික check කරලා බලලා මෙතන මේ resistor නේම resistor එකෙන් ප්‍රශ්නයක් තිබ්බොත් ඒක මාරු කරලා දෙන්නොත් මේක වැඩ කරයි. right අපි දැන් මේ phone එක charge වෙනවද කියලා බලමු check කරමු. මම දැන් PCB holder එකෙන් අයින් කරගත්තා ෆෝන් එක. ඒත් ෆෝන් එක ඔන් වෙනවා. right අපි charger එක කනෙක්ට් කරලා බලමු. right පේනවද? charge වෙනවා. අනික තමයි අපි ground එක හොඳටම තද කරලා තියෙන්නේ. ආයේ මේ හෙල්ලෙන්නේවත් නැහැ. අන්න ওই විදිහට fix කරන්න ඕනේ. right friends මේ ෆෝන් එක අපි හැදුවා. මේක ගොඩ දැම්මා. මේ වීඩියෝ ඔයාලන්ට වටිනවා කියලා මම හිතනවා. ඒ මොනොත් අපිව subscribe කරන්න, like කරන්න
ෂෙයා කරන්න. right දැන් ෆෝන් එක right ඊළඟ වීඩියෝ එකද අපි කරන්නේ අපි හෙට මේ වීඩියෝ එක දානවා. ඕගොල්ලන් දන්නවත් ඇති සමහර විට සමහර අය දන්නේත් නැතුව ඇති. නමුත් මෙන්න මේක කැපාසිටර් එකක්. මේ වගේ කැපාසිටර් මේවල ප්ලස් මයිනස් තියෙනවා. ප්ලස් මයිනස් නැති කැපාසිටර් තියෙනවා. රෙසිස්ටර් තියෙනවා. එතකොට කැපාසිටර් එකේ නන් පොලි කැපාසිටර් ඒවා කොහමද පාට අඳුරගන්නේ? එතකොට SMD රෙසිස්ටර් එතකොට ෂෝට් රිමූව් කරන බොක්ස් කියන්නේ මොකද? SMD කොයිල් කියන්නේ මොකද්ද? ඔය හැමදේම ඊළඟ වීඩියෝ එකේදී බලමු අපි. ඕගොල්ලන් කමෙන්ට් එක කරන්න. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. like කරන්න ඕගොල්ලන් කමෙන්ට් සෙට් කරන්න. ඕකේ තව වීඩියෝ එකකින් හම්බෙමු. bye bye.